ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම දේ මොකක්ද? ඉංග්‍රීසි වාක්‍ය රටා දැනගෙන ඉන්න එක. ඉතින් අදත් මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම වාක්‍ය 50ක්. ඉතින් මම අදහස් කරනවා English with Induwara YouTube channel එකෙන් දිගටම මේ වගේ වීඩියෝස් දවසකට වීඩියෝස් කිහිපයක් විශාල ප්‍රමාණයක් අරගෙන එන්න. ඒක නිසා අද ඉඳන් මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. වීඩියෝස් දිනපතා ඔයාලට අප්ලෝඩ් කරනවා. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන දිගටම වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එකේ මම පොඩි විශේෂත්වයක් කරනවා. සිංහල තේරුම මම පැහැදිලි කරනවා විතරයි. වීඩියෝ එකේ සිංහල තේරුම දාන්නේ නැහැ. ඒකට හේතුව මොකක්ද කියලා වීඩියෝ එක අවසානයේදී මම කියන්නම්. එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද ඒ වාක්‍ය රටා 50 කියලා. Number 1. Hi, how are you? ඔයාට යාළුවෙක් හම්බ වුණ ගමන් ඔයාට අහන්න තියෙන වාක්‍යයක් තමයි මේක. Hi, how are you? ඔයාට කොහොමද ඉතින් යාළුවෙක් හම්බ වුණම ඔයාට පුළුවන් කෙලින්ම hi කියලා කියන්න. එතකොට එයාත් ඔයාට hi කියලා කියයි. How are you? ඔයාට කොහොමද ඉතින්? Number 2. Nice to see you. ඊළඟට ඔයාට කියන්න පුළුවන් ඔයාව හමු වුණ එක නම් මට ලොකු සතුටක්. Nice to see you කියලා කියන්නේ ඔයාව හමු වුණ එක මට ලොකු සතුටක් කියන එක. Nice to see you. ඔයා මේක කියලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. Nice to see you. Number 3. ඔයා කොහෙද? මේක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? Where are you? ඔයා කොහෙද ඉන්නේ? Where are you? හරිම සරලයි. Say it again. Where are you? ඔයා කොහෙද ඉන්නේ? Number 4. Where were you? I'm going to sleep. ඔයා නිදාගන්න යනවා නම් කාව හරි හොයනවා. හිතන්නකෝ දරුවෙක් හොයනවා වෙන්න පුළුවන්. ඔයා කොහෙද හිටියේ? Where were you කියලා තමයි අහන්නේ. ඔයා කොහෙද හිටියේ කියන එක. ඔයා කොහෙද හිටියේ? මම නිදාගන්න යනවා. I'm going to sleep. Where were you? I'm going to sleep. Number 5. How much do you earn? ඔයාට ඕනේ නම් කවුරු හරි උපයන ගාන කොච්චරක් සල්ලි හොයනවාද කියලා දැනගන්න. කොහොමද ඒක ඉංග්‍රීසි වලින් අහන්නේ? How much කොච්චරක්ද? Do you earn? earn කියන්නේ මුදල් උපයනවට සල්ලි හොයනවට. How much do you earn? ඔයා කොච්චර සල්ලි හොයනවද? How much do you earn? අන්නේ විදියට කියලා ඔයා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. How much do you earn? Number 6. What if I don't help? යාළුවෙක්ට කියනවා මං ඔයාට උදව් කළේ නැත්තම් මොකද වෙන්නේ? නැත්තම් කියන එක තමයි මොකද වෙන්නේ එහෙම කළේ නැත්තම් කියන එක තමයි what if කියලා අහන්නේ. What if I don't help? මම ඔයාට උදව් කළේ නැත්තම් ඉතින් මොකද වෙන්නේ? What if I don't help? Number 7. ඔයා ලොකු වැඩක ඉන්නේ. ඔයාට ඩිස්ටර්බ් වෙන්න බෑ. කරදර වෙන්න බෑ. බාධා වෙන්න බෑ. හරිම සරලයි. ඔයාගේ යාළුවන්ට වටේ ඉන්න අයට කියන්න don't disturb me. මට බාධා කරන්න කරදර කරන්න එහෙම එපා. Don't disturb me. මේ විදියට වාක්‍ය දිගින් දිගටම කියලා මේක ඔයාගේ මයින්ඩ් එකට දාගන්න ඕනේ. Don't disturb me. මට බාධා කරන්න එපා. කවුරු හරි බාධා කරනවා නම් ඊළඟ පාර කෙලින්ම කියන Don't disturb me. මට බාධා කරන්න එපා. Number 8. My phone is ringing. මගේ ෆෝන් එක නාද වෙනවා. නැත්තම් ඔයාගේ ෆෝන් එක ring වෙනවා නම් කෙලින්ම කියන්න පුළුවන්. My phone is ringing. මගේ ෆෝන් එක ring වෙනවා. My phone is ringing. Number 9. He just went out. කවුරු හරි මේ දැන් ගියා විතරයි. මේ දැන් තමයි ගියේ. ඔයා එනකොටම මේ දැන් ගියේ. He just went out. just කියන වචනය පාවිච්චි වෙනවා මේ මොහොතේම මේ චුට්ටකට කලින් මේ දැම්ම කියලා කියන්න. He just went out. ඔහු ගියා විතරයි. Say it again. He just went out. Number 10. This ring is made of gold. ring එකක් කියන්නේ මුද්දකට. මේ මුද්ද හදලා තියෙන්නේ මොනවයින්ද? රත්තරන් වලින්. made of කියලා කියන්නේ නිර්මාණය වෙලා තියෙනවා කියන එක. This ring is made of gold. මේ මුද්ද හදලා තියෙන්නේ රත්තරන් වලින්. Number 11. Make a call to him. ඔහුට කෝල් එකක් ගන්න. කාට හරි කෝල් එකක් ගන්න ඕන නම් ඉංග්‍රීසි වලින් කියන්නේ make a call කියලා. make a call to him. ඔහුට කෝල් එකක් ගන්න. make a call to him. Number 12. He has no right on this property.
ප්‍රොපර්ටි කියන්නේ දේපලට. දේපලට කිසිම අයිතියක් නැහැ කියන එක තමයි කියන්නේ. no right කියන්නේ කිසිම අයිතියක් නැහැ මේ දේපල කෙරෙහි. on this property කියලා කියන්නේ මේ දේපල කෙරෙහි. හිතන්නකෝ ඉඩමක් ගැන කතා කරනවා. මේ ඉඩමට නම් ඔහුට කිසිම අයිතියක් නැහැ. ඉතින් ඒක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? he has no right. he has කියන්නේ ඔහුට තියනවා කියන එක. he has no right කිව්වහම ඔහුට කිසිම අයිතියක් නැහැ කියන එක තමයි වාක්‍යයෙන් අදහස් වෙන්නේ. say it again. he has no right on this property. මේ දේපල ගැන ඔහුට කිසිම අයිතියක් නැහැ. number 13. now listen to me very carefully. ඔයා වැදගත් දෙයක් කියන්න යනවා නම් කට්ටිය හොඳින් අහුම්කම් දෙන්න ඕනේනේ. ඉතින් ඒ වගේ වෙලාවක ඔයාට පුළුවන් මේ විදියට කියලා පටන් ගන්න. now listen to me. දැන් මට සවන් දෙන්න. කොහොමද සවන් දෙන්න ඕන? මං කියන දේට අහන්න ඕනේ කොහොමද? very carefully. ඉතාමත් පරිස්සමෙන් ඉතාමත් හොඳින් මම කියන දේට සවන් දෙන්න. now listen to me very carefully. මට හොඳින් සවන් දෙන්න. say it again. now listen to me very carefully. number 14. why are you standing in the sunshine? කවුරු හරි අවුවට ගිහිල්ලා ඉරේලිය ගොඩක් වෙලා හිටගෙන ඉන්නවා නම් ඔයාට අහන්න පුළුවන් ඇයි ඔයා ඉරේලියට හිටගෙන ඉන්නේ? එළියේ හිටගෙන ඉන්නේ. නැත්නම් අවුවේ හිටගෙන ඉන්නේ ඇයි? why are you ඇයි ඔයා standing in the sunshine? ඉරේලිය ඇයි ඔයා ඔච්චර හිටගෙන ඉන්නේ? අවුවේ හිටගෙන ඉන්නේ. say it again. why are you standing in the sunshine? number 15. that's why I beat him. beat කියන්නේ ඔහුට ගහනවා වෙන්න පුළුවන්, පරාජය කළා කියලා වෙන්නත් පුළුවන්. දෙකම තේරුම් ගන්න පුළුවන්. that's why කියලා කියන්නේ ඒක හින්දා තමයි මං ඔහුව පරාජයට පත් කළේ. that's why I beat him. number 16. are you kidding? kidding කියන්නේ බොරු කියනවා, රවට්ටනවට නැත්නම් විහිළුවක් කරනවා වෙන්නත් පුළුවන්. ඔයා විහිළුවක්ද කරන්නේ? are you kidding? එහෙම නැත්නම් ඔයා මාව රවට්ටනවද? are you kidding? ඒ විදියට අහන්න පුළුවන්. say it again. are you kidding? number 17. he knows what to do. ඔහු දන්නවා. he knows what to do. මොනවද කරන්න ඕනේ කියලා. සමහරු දන්නේ නැහැනේ මොනවද කරන්න ඕනේ කියලා. මෙතෙන්දී නම් ඔහු දන්නවා මොනවද කරන්න ඕනේ කියලා. he knows what to do. ඔහු දන්නවා මොකක්ද කරන්න ඕනේ කියලා. say it again. he knows what to do. number 18. I'm feeling thirsty. thirsty කියන්නේ තිබහෙන් ඉන්නවට. I'm feeling thirsty කියන්නේ මම තිබහෙන් නැත්තම් මට තිබහක් දැනෙනවා. I'm feeling thirsty. මට තිබහක් දැනෙනවා. number 19. what is right? what is right කියන්නේ මොකක්ද හරි කියන එක. ඔයාට හිතාගන්න බැරි නම් මොකක්ද හරි කියලා what is right? මොකක්ද හරි කියලා අහන්න. number 20. how are you? what are you doing nowadays? nowadays කියලා කියන්නේ මේ දවස් වල කියන එක. ඔයාට කොහොමද? යාළුවෙක් හම්බෙච්ච ගමන් අහන්න පුළුවන් ඔයාට කොහොමද? ඔයා මේ දවස්වල මොනවද කර ඉන්නේ? අන්න ඒ වගේ දෙයක් ඉංග්‍රීසි වලින් අහන්නේ. how are you? what are you doing nowadays? ඔයා මේ දවස්වල මොනවද කරන්නේ? say it again. how are you? what are you doing nowadays? number 21. keep working hard. one day you will succeed. ඔයාට යාළුවෙට විශ් කරන්න ඕන නම් එයා කරන දෙයකට මේක කියන්න. keep working hard. මහන්සි වෙලා දිගටම වැඩ කරන්න. keep working hard. one day දවසක you will succeed. ඔයා සාර්ථකත්වයට පත් වෙයි. ඔයා මහන්සි වෙලා වැඩ කරන්න දවසක ඔයා සාර්ථකත්වයට පත් වෙයි. say it again. keep working hard. one day you will succeed. number 22. he often makes me laugh. often කියලා කියන්නේ නිතරම කියන එක. he often makes me මාව හිනා ගස්සනවා. he often makes me laugh. ඔහු මාව නිතරම සතුටු කරවනවා, හිනා ගස්සනවා. he often makes me laugh. number 23. how many people were there? ඔයා කොහෙට හරි පාටි එකකට යනවා. ඔයාගෙන් අහනවා කවුරු හරි එහෙ කොච්චර මිනිස්සු හිටියද? ඉතින් කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? how many people were there? එහෙ කොච්චර මිනිස්සු ඇවිල්ලා හිටියද? how many people were there? number 24. කැඩිච්ච පුටුවක් දැක්කොත් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? the chair is broken. මේ පුටුව කැඩිලා. say it again. the chair is broken. මේ පුටුව කැඩිලා තියෙන්නේ. the chair is broken. number 25.
ටයර්ඩ් වෙලා නැත්තම් මහන්සි වෙලා ඉන්න යාළුවෙක්ව දැක්කොත් ඔයාට මොකක්ද යාට කියන්න තියෙන්නේ? පේන විදිහට නම් ඔයාට මහන්සි වගේ නේද? කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? You seem to be tired. පේන විදිහට ඔයාට ටිකක් මහන්සි වගේ. You seem to be tired. Number 26. I'm proud of myself. මං ගැන ගොඩක් මං ආඩම්බර වෙනවා නම් ඔයත් ඔයා ගැන ආඩම්බර වෙන්න ඕනේ. එහෙම වෙනවා නම් ඒක ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? මං ගැන ආඩම්බර වෙනවා. I'm proud of myself. Number 27. Did you tell him how to do it? ඔයා ඔහුට කියලා තිබුණාද කොහොමද ඒක කරන්න කියලා? මේ වගේ වාක්‍ය ඕන තරම් අපි කියනවානේ. Did you tell him? ඔයා ඔහුට කියලා තිබුණාද how to do it? කොහොමද ඒක කරන්න කියලා? Say it again. Did you tell him how to do it? Number 28. I had to go. ඔයාට ගමනක් යන්න සිදු වෙලා ඔයා ඒ ගමන ගිහිල්ලා ඉවරයි. කවුරු හරි ඔයාගෙන් ඇහුවොත් ඇයි ඔයා එහෙ ගියේ කියලා ඔයාට කියන්න පුළුවන් මට ඉතින් යන්න සිද්ධ වුණානේ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I had to go. මට යන්න සිද්ධ වුණා. Say it again. I had to go. Number 29. I will not let that happen. මොනවා හරි දෙයක් ඔයා සිදු වෙනක වළක්වනවා නම් මං ඒක සිද්ධ වෙන්න ඉඩ තියන්නේ නැහැ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I will not let that happen. මං ඒක වෙන්න ඉඩ තියන්නේ නැහැ. I will not let that happen. Number 30. Where are you going? ඔයා කොහෙද යන්නේ? What happened to you? කෙනෙක් කලබලෙන් බයෙන් එහෙට මෙහෙට යනවා නම් ඔයාට අහන්න පුළුවන්. Where are you going? ඔයා කොහෙද යන්නේ? What happened to you? ඔයාට මොකක්ද සිද්ධ වුනේ? Say it again. Where are you going? ඔයා කොහෙද යන්නේ? What happened to you? ඔයාට මොකක්ද වුනේ? Number 31. I swear I didn't do anything like that. ඔයා දියුරලා කියනවා නම් මං ඒ වගේ කිසිම දෙයක් කළේ නැහැ කියලා. කොහොමද එහෙම කියන්නේ? I swear. swear කියලා කියන්නේ දියුරලා කියනවා කියන එක. I didn't do. මම කළේ නැහැ anything like that. ඒ වගේ කිසිම දෙයක් මං කළේ නැහැ. I swear I didn't do anything like that. Number 32. I'm not going anywhere. මං කොහෙවත් යන්නේ නැහැ. I'm not going anywhere. I'm not going anywhere කියලා කියන්නේ මං කොහෙවත් යන්නේ නැහැ කියන එක. I'm not going anywhere. Number 33. Why are you doing all these things? ඇයි ඔයා මේ හැමදේම මේ ඔක්කොම කරන්නේ? Why are you doing all these things? ඇයි ඔයා තනියම මේ ඔක්කොම කරන්නේ? Why are you doing all these things? By the way, tell me whose idea was it? මොකක් වුණත් by the way කියලා කියන්නේ මොනවා වුණත් කියන එක. Tell me whose idea was it? කියන්න මට කාගේද ඒ අදහස? By the way, tell me whose idea was it? Number 35. The train might be late today. අද කෝච්චිය ටිකක් පරක්කු වෙන්න ඉඩ තියෙනවා. බස් එක පරක්කු වෙන්න ඉඩ තියෙනවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? The train එහෙම නැත්නම් the bus might be late today. අද පරක්කු වෙන්න පුළුවන්. The train might be late today. Number 36. Go and study. හරිම සරල වාක්‍යයක්. ගිහින් ස්ටඩි කරන්න, ගිහින් පාඩම් කරන්න. Go and study. Say it again. Go and study. Number 37. We will talk tomorrow. අද කතා කළා ඇතිනම් හෙට අපි ඒක ගැන කතා කරමු කියලා කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? We will talk tomorrow. අපි හෙට කතා කරමු. We will talk tomorrow. Number 38. I tried again. මම ආපහු සැරයක් උත්සාහ කළා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? Say it again. I tried again. මං ආපහු සැරයක් උත්සාහ කළා. I tried again. Number 39. යාළුවෙක්ව අනිවාර්යයෙන්ම හමු වෙනවා නම් අනිවාර්යයෙන්ම මුණ ගැහෙනවා නම් ඔයාට කියන්න පුළුවන්. I will surely meet you. මං ඔයාව නිසැකවම අනිවාර්යයෙන්ම හමු වෙනවා. I will surely meet you. Number 40. We have to go there right now. ඔයාට කොහේ හරි දැම්මම මේ හදිසියෙම යන්න ඕන නම් කියන්න පුළුවන්. We have to. අපිට යන්න සිද්ධ වෙනවා. We have to go there. අපිට යන්න සිද්ධ වෙනවා එහෙට. Right now. දැම්මම. We have to go there right now. Number 41. Eat a little. ඔයාට යාළුවෙක්ට ඇඩ්වයිස් එකක් දෙන්න පුළුවන්. වැඩිය කන්න එපා. චුට්ටක් කන්න නැත්නම් දරුවෙක්ට කියන්න පුළුවන් ටිකක් කන්න කියලා. Eat a little. ටිකක් කන්න. Eat a little. Number 42.
I want to buy something. මට මොනවා හරි දෙයක් මිලදී ගන්න ඕනේ. යමක් මිලට ගන්න ඕනේ. ඒ නිසා මට එළියට යන්න ඕනේ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I want to buy something. මට මොනවා හරි දෙයක් මිලට ගන්න ඕනේ. I want to buy something. Number 43. You have so many sarees. ඔයාට හුඟක් සාරි තියෙනවා. You have so many sarees. Number 44. Don't worry about me. මං ගැන දුක් වෙන්න එපා ඔයා. මේ විදිහට කියලා තියෙනවා නේද සිංහලෙන් ඕන තරම් යාළුවට. ඉංග්‍රීසි වලින් කියන්නේ don't worry about me. මං ගැන දුක් වෙන්න එපා. Don't worry about me. Number 45. She called me. ඇය මට call කළා, කතා කළා. She called me. Number 46. I don't wanna go there. මට එහෙ යන්න උවමනාවක් නැහැ. want to කියන එක තමයි wanna වෙලා තියෙන්නේ. I don't wanna go there. මට එහෙ යන්න අවශ්‍යතාවයක් උවමනාවක් නැහැ. Number 47. Don't even think so. ඒක ගැන හිතන්නවත් එපා. එහෙම නැත්නම් ඒ විදිහට හිතන්නවත් එපා. even කියන්නේ හිතන්නවත් කියන්න පාවිච්චි කරන පදයක්. Don't even think so. ඒ විදිහට හිතන්නවත් එපා. Don't even think so. Number 48. I'll be back in 10 minutes. මම විනාඩි 10න් ආපහු එන්නම්. I'll be back in 10 minutes. Number 49. When did you come? ඔයා කීයටද ආවේ? කවද්ද ආවේ කියලා ගන්නත් පුළුවන්. කීයටද කවද්ද කියන තමයි when පාවිච්චි කරන්නේ. කීයටද ආවේ කියලා අපි ගමු මෙතෙන්දී. When did you come? ඔයා කීයටද ආවේ? Number 50. අවසාන වාක්‍ය. If you don't do hurry, you will miss the boss. ඔයා ඉක්මන් කළේ නැත්තම් හරි කියලා කියන ඉක්මන් කරනවට if you don't do hurry, you will miss the boss. ඔයාට boss ප්‍රධානියව මගහැරේ එයා ගොඩක් වෙලා ඉන්න එකක් නෑ. ඒක නිසා ඉක්මන් කරන්න. If you don't do hurry, you will miss the boss. දැන් අපි කතා කරමු ඇයි මම කිව්වේ සිංහල බලන්නේ නැතුව ඉංග්‍රීසියෙන්ම වාක්‍ය ඉගෙන ගන්න try කරන්න කියලා. ඉංග්‍රීසියෙන්ම වාක්‍ය ඉගෙන ගන්නකොට අපේ මයින්ඩ් එකට යන්නේ ඉංග්‍රීසි විතරයි. ඉතින් ඔයා සිංහල තේරුම ආසන්න වශයෙන් දැනගත්තට කමක් නැහැ. හැබැයි සිංහල වාක්‍ය කියවමින් ඒ විදිහටම ට්‍රාන්ස්ලේට් කරලා ඔලුවට දාගත්තොත් එහෙම ඔයාට නැචරලි කතා කරද්දි ඒක බාධාවක් වෙනවා. අපිට මොන හරි භාෂාවක් කතා කරන්න පුළුවන් වෙන්නේ ස්වාභාවිකවම අපි ඒ භාෂාවෙම යම්කිසි වාක්‍යයක් දැනගත්තොත් විතරයි. ඔයා සිංහල කතා කරනකොට වෙනත් භාෂාවකින් ඔයා සිංහල ට්‍රාන්ස්ලේට් කරන්නේ නැහැනේ. හැබැයි ඔයා ඉංග්‍රීසි කතා කරනකොට ඔයා එහෙම කරනවා. ඉතින් මේ සම්බන්ධයෙන් මම ඕන තරම් වීඩියෝස් කරලා තියෙනවා. ඔයාගේ මයින්ඩ් එක කොහොමද ඉංග්‍රීසි වලට හරවගන්නේ කියලා ඒ සම්බන්ධිනුත් වීඩියෝස් ඔයා බලන්න. ඉතින් මෙතනින් එහාට ඔයාලා කමෙන්ට් කරලා කියන්න ඔයා මේ වාක්‍ය රටා මේ විදිහට ඉගෙන ගන්න එක හොඳයිද ඔයාට ඒක පහසුවක්ද කියලා. එහෙම වුණොත් මම දිගටම ඉංග්‍රීසි වලින්ම මේ වගේ වාක්‍ය රටා අරගෙන එන්න උත්සාහ කරන්න. ඉතින් channel එක කිව්වා වගේම subscribe කරලා තියාගන්න. next video එකෙන් ඉක්මනටම හමු වෙමු.